වෙල්කම් ටු ද පැල්තින්. ඔයා දන්නවද ඔයාගේ ලක්ෂ ගාණක් වටින MacBook එක සම්පූර්ණයෙන්ම ඩෙඩ් කරලා දාන්න පුංචි කූඹියකට පුළුවන් කියලා. මේක ගොඩක් දෙනෙක් දන්නේ නැති සහ හිතන්නේවත් නැති කාරණයක්. යූසර්ට පේන්නේ හොඳට වැඩ කර තිබුණු MacBook එක එකපාරම no power එනවා විතරයි. නමුත් එයා දන්නේ නැහැ ඇත්තටම මේකට රීසන් එක මේ කූඹි ප්‍රශ්නය කියලා. no power කියන එක විතරක් නෙමෙයි ඔයාගේ MacBook එකට තවත් ප්‍රශ්න ගොඩක් ඇති කරන්න මේ කූඹින්ට පුළුවන්. මේ වීඩියෝ එක මම කරන්නේ විශේෂ හේතුවක් නිසා. මොකද මගේ යාළුවෙක්ගේ MacBook එකක් සම්පූර්ණයෙන්ම ඩෙඩ් වෙන්න ගියා මේ කූඹි ප්‍රශ්නය නිසා. ඉතින් ඒ දේ තව කෙනෙකුට නොවෙන්න ඕන නිසා තමයි මම මේ විදිහට වීඩියෝ එකක් කරන්න හිතුවේ. ඒ වගේම ඔයා MacBook එකක් යූස් කළේ නැතත් මේ වීඩියෝ එක බලන්න. මොකද ඔයාට වැදගත් වෙන ගොඩක් දේවල් මේ වීඩියෝ එකේ ඉන්ක්ලූඩ් වෙලා තියෙනවා මේ ලැප්ටොප් සහ කූඹි ප්‍රශ්නය ගැන. හරි අපි මුලින්ම බලමු ඇයි MacBook එකක් ඇතුළට මේ කූඹියකට යන්න අවශ්‍ය වෙන්නේ කියලා. ඒක අපිට මිනිස්සු විදියට මේ ප්‍රශ්න දිහා බැලුවට තේරුම් ගන්න අමාරුයි. නමුත් කූඹියක් විදියට අපිට මේක දිහා බැලුවොත් තේරුම් ගන්න ඉතාමත්ම පහසුයි. ඇයි කූඹියක් MacBook එකක් ඇතුළට යන්නේ කියන එක ගැන. ඒවා ඔයාට ගොඩක් ප්‍රයෝජනවත් වෙනවා මේ ප්‍රශ්نين ගැලවෙන්න නම්. ඉතින් හිතන්න ඔයා කූඹියක් නම් ඇයි MacBook එකක් ඇතුළට රින්ගන්නේ? මේ MacBook එක අයිති කෙනා මේ MacBook එක ඉස්සරහටලා බිස්කට් වගේ දේවල් කනවා නම් ඒ කැම වලින් එන පොඩි කොටස් කීබෝඩ් එක අස්සට සහ වෙනත් සිදුරු වලින් MacBook එක ඇතුළට එන්න පුළුවන්. කාලයක් තිස්සේ මේක වෙනකොට කූඹියක් විදිහට ඔයාට ආස හිතෙන විදිහේ කැම ගොඩක් මෙයාගේ MacBook එක ඇතුලේ ගොඩ ගහනවා. ඉතින් දැන් කැම සුවඳට ඔයයි ඔයාගේ යාළු අනිත් කූඹියයි මේක ඇතුලට ගියාට පස්සේ ආපහු එන්න හිතෙන්නේ නැති තවත් හේතුවක් හම්බ වෙනවා. ඒ තමයි මේක ඇතුලේදී ඔයාට දැනෙන උණුසුම. ඒ කියන්නේ මේ MacBook එකක් ක්‍රියාත්මක වෙද්දී අපිට උණුසුමක් දැනෙනවා. ඉතින් කැමක් තියෙනවා මේක ඇතුලේ හොඳ උණුසුම් පරිසරයකුත් තියෙනවා. කූඹියක් විදිහට ඔයාට හොටෙල් එකකට ගියා වගේ ඉතාමත්ම පහසුවෙන් සැපට ඉන්න පුළුවන් මේ MacBook එකක් ඇතුලේදී. ඉතින් කූඹියක් මේ විදිහට MacBook එක ඇතුලට ගියාට පස්සේ එයාට මේක ඇතුලේ ඉන්න හිතෙන තවත් ඉන්ටරෙස්ටිං හේතුවක් හම්බ වෙනවා. ඒක තමයි මේ MacBook එකේ ස්පීකර් එක. ඒ කියන්නේ කූඹියක් විදිහට ඔයාට මේ MacBook එකේ ස්පීකර් එක කන එක ගොඩක් ආසාවෙන් කරන්න පුළුවන් දෙයක්. මොකද මේකේ මැද තියෙන රවුම් කොටස තමයි කූඹි ගොඩක්ම ආස කරන දෙයක් වෙන්නේ ඉක්මනටම කාලා දාන්න. ඉතින් මේ විදිහට කාලයක් කූඹි ඔයාගේ MacBook එක ඇතුලේ පදිංචි වුණාට පස්සේ MacBook එක ඇතුලේදී මේ කූඹි මැරුණොත් එයාලගේ ශරීරවල තියෙන ඇසිඩ් සහිත ද්‍රව්‍ය නිසා මේ දේවල් MacBook එකේ මදර්බෝඩ් එකේ ගෑවුණාට පස්සේ එතන කොරෝෂන් එකක් එහෙම නැත්නම් මල බැඳීමකට ලක් වෙන්න පුළුවන්. මගේ යාළුවට වුණ දේ තමයි එයාගේ වටිනම ප්‍රොජෙක්ට් ගොඩක් තිබුණු එයාගේ මේන් කම්පියුටර් එක විදිහට පාවිච්චි කරපු MacBook Pro එක එකපාරම වැඩ කරන්නේ නැතුව ගියා. ඒ කියන්නේ no power වුණා. ඒකට අපි charger එක මාරු කරලා බැලුවා ඒත් හරියන්නේ නැහැ. මේක on වෙන්නේ නැහැ. ඊට පස්සේ මෙයා මේක ගත්ත තැනට අරන් ගිහින් තියෙනවා. ඒ shop එකෙන් මේක බලලා කියලා තියෙනවා මේක board එකේ අවුලක් වගේ තමයි පේන්නේ. මේක Apple company යවන්න වෙයි හදන්න කියලා. නමුත් Apple company යවුවට පස්සේ යාලා මේ board වල පොඩි issues fix කර ඉන්නේ නැහැ. ඒ වෙනුවට සම්පූර්ණ board එකම replace කරනවා කියලා තමයි යාට මේ shop එකෙන් කියලා තියෙන්නේ. නමුත් ඒත් එක්ක මේ shop එකෙන් මෙයාට කියලා තිබුණා එහෙම board එක දාන්න නම් අලුත් MacBook එකක් ගත්ත ගානටම කිට්ටු ගාණක් යනවා කියලා. නමුත් ඊටත් වඩා වැදගත් දේ උනේ මේ විදිහට බෝඩ් එකක් දැම්මොත් එහෙම අපිට කලින් බෝඩ් එකේ කලින් MacBook එකේ තිබුණු data කිසිම දෙයක් අපිට ආපහු ගන්න බැරි වෙනවා කියන එක. ඉතින් මගේ යාළුවාට මේ MacBook එකටත් වඩා ගොඩක් වටිනාකම තිබ්බේ මේක ඇතුළේ තිබුණු data වල. ඉතින් මෙයා කොහෙත්ම කැමති වුණ නැහැ මේක Apple company යවලා හදාගන්න. එහෙම යවලා මේකේ බෝඩ් එක replace කරොත් එහෙම සම්පූර්ණයෙන්ම අලුත් බෝඩ් එකක් දැම්මොත් එයාට ඒ ලක්ෂ ගාණක් වටින project වල details එහෙම නැත්නම් ඒ projects ආපහු ගන්න බැරි වෙනවා. ඉතින් ඒක නිසා එයා කැමති වුණේ නැහැ මේක Apple company යවලා repair කරගන්න. ඉතින් මෙයා මේක ලංකාවෙන් repair කරන්න පුළුවන්ද කියලා හොයලා බලලා තිබුණා. ඒ හොයද්දී හම්බුණ තැනකට මේ MacBook එක බාර දුන්නාට පස්සේ තමයි මට මේ විස්තරය ආවිලා කිව්වේ. ඒ දුන්න තැන Google reviews හොඳට තිබුණ නිසාලු මේක ගිහින් දුන්නේ හදන්න කියලා කිව්වා. එයාලා මේ MacBook එක බාර ගන්නකොටම සම්පූර්ණයෙන්ම හැම පැත්තෙම ෆොටෝස් ගහලා තියා ගන්නවා කිව්වා මුලින්ම. එතනදී යාළුවා ඉස්සරහදීම මේ MacBook එකේ බෑක් කවර් එක ගලවලා පෙන්නලා තියෙනවා. මේ බේසික් ඩයග්නෝස් එක කරද්දී මේක ඇතුලේ ගොඩක් ඩස්ට් එක තියෙනවා කියලා සහ බෝඩ් එක ඇතුලේ කූඹ කිහිප දෙනෙක් ඉන්නවත් මගේ යාළුවට පෙන්නලා තියෙනවා. මේ බේසික් ඩයග්නෝස් එක කරද්දී ඒ වගේම ෂෝට් සර්කිට් එකක් වගේ තියෙනවා කියලාත් මෙයාට කියලා තියෙනවා. මේක ඇඩ්වාන්ස් ඩයග්නෝස් එකක් කරලා තමයි ඉෂුව එක හරියටම අයිඩෙන්ටිෆයි කරගන්න වෙන්නේ කියලාත් මෙයාට කියලා තියෙනවා. මේ ඇඩ්වාන්ස් ඩයග්නෝස් එක කරන්න වැඩ කරන දවස් 1-3 අතර කාලයක් සහ රුපියල් 5000ක වගේ charge එකක් යනවා කියලාත් එතනින් එයාට කියලා තියෙනවා. ඉතින් මගේ යාළුවාට මේකේ තියෙන data ගොඩක් වටින නිසා එයා MacBook එක එතෙන්ට බාර දීලා ඇවිල්ලා තියෙනවා. ඊට පස්සේ තමයි මට ඇවිල්ලා කිව්වේ මේ වගේ තැනකට දුන්නා මේක හදන්න දුන්නා කොහොම කරයිද දන්නේ නැහැ කියලා. ඉතින් දෙවනි දවසේ මෙයාට එවලා තිබුණා මේ MacBook එකේ diagnose report එකක්. ඒ කියන්නේ diagnose report එකේ තිබුණේ මේ MacBook එකේ දැනට තියෙන issues සහ ඒවා fix කරන්න යන charges ගැන. එතකොට තමයි අපි දැනගත්තේ මේ MacBook එකට මේ වගේ දෙයක් වෙලා තියෙන්නේ මේකට කූඹි ගිහිල්ලා තියෙන නිසා කියලා. ඇත්තට මට මේ report එක දැක්කහම මතක් වුණේ ලෙඩකට බෙහෙත් ගන්න ගියපුවාම ලෙඩේ සහ ඒ බෙහෙත් වලට යන වියදම පැහැදිලිව සටහන් කරලා දුන්න report එකක් වගේ කියලා මේක. ඉතින් ඊළඟ දවසේ අපි ගියා මේ One Mac කියන service center එකට මොකද අපේ MacBook එකේ තත්ත්වය කියලා බලා ගන්න. එතනදී අපිට විනාඩි 15ක විතර හොඳ explanation එකක් ලබා දුන්නා. කූඹි ගියාට පස්සේ කොහොමද මේ වගේ no power issue එකක් වෙනකන් මේක වර්ධනය වෙන්නේ කියන එක ගැන ගොඩක් හොඳ අවබෝධයක්
අවබෝධයක් අපිට ලබා දුන්නා හાર્ඩ්වෙයාර් පැත්තෙන්. ඉතින් එයාලා ඇහුවා අපෙන් මේක රිපෙයාර් කරනවද නැද්ද කියලා. යාළුවාට උනුනේ data ටික බේර ගන්න නිසා අපි ඇහුවා data ඉතුරු වේද මේක හදන්න ගියොත් කියලා. ඉතින් එයාලා කිව්වා එහෙම ප්‍රශ්නයක් නැහැ. මේක data වලට මොකුත් වෙන්නේ නැහැ. මේක රිපෙයාර් කරලා දෙන්නම් කියලා. ඊට දවස් දෙකකට පස්සේ අපි ගියා මේක රිපෙයාර් කරා කිව්වට පස්සේ මේක ආපහු ගන්න. එතනදී අපි චෙක් කරලා බැලුවා මේක data ටික තියෙනවද කියලා. කිසි ප්‍රශ්නයක් නැහැ. data ටික එහෙමම තිබුණා. එතනදී කතා කරද්දී තමයි අපිට හරියටම තේරුම් ගියේ මේ විදිහට සම්පූර්ණයෙන්ම MacBook එකක් damage වෙන්න හේතු වෙලා තියෙන්නේ මේක ඇතුළට කූඹි ගිහින් තියෙන නිසා කියලා. අර report එකේ කූඹි කතාවක් තිබුණාට අපි එච්චර හිතුවේ නැහැ MacBook එක ඇතුළට කූඹි ගියාට එච්චර issue එකක් නැහැ කියලා තමයි අපි හිතුවේ. මොකද කූඹි ටික පිහදලා දාලා මේක වැඩ කරන්න පුළුවන් කියලා. නමුත් board එකට මෙච්චර damage එකක් වෙන්න පුළුවන් කියලා අපි දැනගෙන හිටියේ නැහැ කූඹි නිසා MacBook වලට. ඉතින් එතනදී අපිට explain කරලා දුන්නා MacBook ගොඩක් මේ විදිහට එනවා repair වලට කූඹි ප්‍රශ්නය නිසා කියලා. ඒ වගේම විශේෂයෙන් මතක් කරන්න ඕනේ මේ විදිහට service කරාට පස්සේ එයාලා ඒ service එකට මාස 6ක warranty එකකුත් ලබා දුන්නා. personally මම දන්න මගේ යාළුවෙකුට මේ දේ සිද්ධ වුණ නිසා තමයි මම මේ විදිහට මේක වීඩියෝ එකක් විදිහට ඔයාලට අරගෙන ආවේ. මොකද එතකොට තව කෙනෙකුට මේ වගේ දෙයකින් ආරක්ෂා වෙන්න පුළුවන්කම ලැබෙන නිසා. එදා අපිට ලැබුණු service එක environment එක පිළිවෙල සහ professional විදිහට අපේ time waste නොකර repair එක warranty එකකුත් එක කරලා දුන්න එකට මේ one Mac කියන service center එකට අපි ගොඩක් ස්තුතිවන්ත වෙන්න ඕනේ. එයාලා MacBook සහ Mac repair වල specialist ලා. ඉතින් ඔයාලගෙත් මොන හරි ප්‍රශ්නයක් තිබුණොත් MacBook එක හෝ Mac එක අරන් ගිහින් බලන්න. එතන ගොඩක් හොඳ quality service එකක් ලබා ගන්න පුළුවන්. නමුත් එතන MacBook සහ Mac විතරයි repair කරන්නේ. iPhone හෝ වෙනත් Apple devices නෙමෙයි repair කරන්නේ. පළල description එකේ මම එයාලගේ contact number සහ address එක දාලා තියන්නම්. ඉතින් අවශ්‍ය අයට ගිහිල්ලා පුළුවන් එයාලව contact කරගෙන ඔයාලගේ MacBook වල issue එකක් තියෙනවා නම් මොන හරි ඒක fix කරගන්න. ඉතින් මේ වීඩියෝ එකේදී මට mainly ඕන උනේ මේ කූඹි ප්‍රශ්නේ අපි හිතනවට වඩා ගොඩක් බරපතල එකක් කියලා ඔයාලට හේතු ගන්නවන එක. මොකද අපි මේක එච්චර හිතන්නේ නැති දෙයක් වුණාට එච්චර ක්‍රියා කරන්නේ නැති දෙයක් වුණාට අපේ පෙරද්ද නිසා අපේ MacBook එක සම්පූර්ණයෙන්ම විනාශ වෙලා යන්න පුළුවන් dataත් එක්කම ඒක නිසා අනිවාර්යයෙන්ම ඔයාගේ MacBook එක එහෙම නැත්නම් වෙනත් laptop එකක් හරි හොඳ පිරිසිදුව පාවිච්චි කරන්න. කවදාවත් MacBook එක එහෙම නැත්නම් laptop එක ඉස්සරහා තියාන කැම කන්න එපා. ඒ වගේම ඔයා කැපේ වලට එහෙම නැත්නම් hotels වලට ඔයාගේ MacBook එක අරන් යනවා නම් අනිවාර්යයෙන් මේ desk එක හොඳට clean කරලා ඔයාගේ MacBook එක තියාගෙන වැඩ කරන්න. නැත්නම් මේ desk එකේ තිබිලා හරි ඔයාගේ MacBook එකට පොඩි කැම කොටසක් හරි ගියොත් එහෙම කොහොම මේකට interest වෙලා කොහොම මේක ඇතුළට යන්න පුළුවන්. එහෙම වුණොත් වෙන damage එක ඔයා හිතනට වඩා ගොඩක් වැඩි. ඒක තමයි මට මූලිකවම මේ වීඩියෝ එකෙන් කියන්න අවශ්‍ය වුණේ. ඉතින් මේ වීඩියෝ එක ඔයාගේ MacBook එකක් තියෙන යාළුවට අනිවාර්යයෙන්ම share කරන්න අමතක කරන්න එපා. MacBook නෙමේ ඕනම laptop එකක් තියෙන කෙනෙකුට මේ වීඩියෝ එක ගොඩක් ප්‍රයෝජනවත් වේවි. ඒ වගේම ඔයාට මේ වීඩියෝ එක ගැන හිතන දේ දැන්ම අනිවාර්යෙන් පල්ලෙන් comment කරන්න. ඔයා තවමත් applethink subscribe කරන්නේ නැතුව නම් මේ වීඩියෝ එක බැලුවේ අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඒ වගේම bell notification එකත් all දාන්න අමතක කරන්න එපා. මොකද මේ වගේ ඔයාට ගොඩක් වැදගත් වෙන Apple ගැන ගොඩක් වැදගත් වෙන වීඩියෝස් ඔයාට බලා ගන්න පුළුවන් මේ applethink channel එකේ. ඒක නිසා අනිවාර්යයෙන්ම subscribe කරලා ඉන්නත් අමතක කරන්න එපා. ඉතින් එහෙමනම් මේ වගේම තවත් වැදගත් වීඩියෝ එකකින් හමු වෙමු. එකතුලා ඉන්න applethink එක්ක. A long road and the money's gone. All the games where you played your part from the very start just to come this far. You should know I believe in you. Every race you run, you're my number one. Kick it up now and bring